මුදලාලි මෙතන තියෙනව නේද අර ඩයට් කේක්? අර මහත් වෙන්න නැති ඒවා. මොනා අහනවද මහත්තයා? අපේ කැෆේ එකේ තියෙන සුපිරිම බඩුනේ. ඕන තරම් කන්න. ග්‍රෑම් එකක්වත් මහත් වෙන්නේ නෑ. 100%ක් ෂුවර්. ආ ඇත්තද? එහෙනම් මට ඒකෙන් ලොකු කෑලි පහක්ම පැක් කරලා දෙන්නකෝ මුදලාලි. හැබැයි මේ පොඩි ප්‍රශ්නයක් නම් තියෙනවා. මොකද්ද මහත්තයෝ ඒ? මොකද්ද ප්‍රශ්නේ? කොහොමද මුදලාලි එතකොට මම මේක විශ්වාස කරන්නේ? මේව කෑවම මහත් වෙන්නේ නෑ කියලා. ඔයාලා චීනි පිටි එහෙම දාලා තිබ්බොත් මං මහත් වෙනව නේද? අයියෝ මහත්තයා, ඕක මහා ලේසි වැඩක් නේ. ඔය කේක් කෑලි පහක් ගෙදර අරන් ගිහිල්ලා කන්න කලින් තරාදිය තියලා බර බලන්නකෝ. ඔයා කරන්නකෝ මම කියනවට ඔයා කරන්නකෝ. ඉතින් බර බලලා කෑවට පස්සේ මොකද කරන්නේ? කෑවට පස්සේ ආයෙත් තරාදියට නැගලා බර බලන්නකෝ මහත්තයා. බර වැඩි වෙලා නැත්තම් ඕක ඩයට් කේක් තමයි. ආ ඉතින් අම්මා කල්ලා. සමහර විට බර වැඩි වෙලා තිබ්බොත් එහෙම? බර වැඩි වෙලා තිබ්බොත්ද? ඒ කියන්නේ මහත්තයා කේක් ගෙඩියනේ මහත් වෙලා තියෙන්නේ. මහත්තයා නෙමෙයි. ඉතින් බය වෙන්න දෙයක් නෑනේ. දැන් ඔන්න ඔය කට වහගෙන මහත්තයා මේ ආවනම් සල්ලි දීලා යන්නකෝ. වද දෙන්න එපා අපිට. දැන් එතකොට මං මෙතන මෝඩයෙක් වුණාද?